තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සුඛී භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සුඛී භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සුඛී භවන්තු තේ. මේ පියනිය මේ නිවස හදාගෙන මෙහි සතුටින් ගෙවන තප්පරයක් පාසා මේ කරලා දුන්න හැම දෙනාටම නිතර පින් වැඩෙනවා. ඒ නිසා හරි වැදගත් පුණ්‍ය කටයුත්තක් අද මේ වික්‍රම ගමේ මේ නිවාස ඉදි කිරීමට ආරම්භ කළා. ඒ නිසා එවන් අවස්ථාවකට සැබවින්ම අපට සම්බන්ධ වෙන්න ලැබීම මම දෙහිවින්ම සතුටු වෙනවා. ඒ නිසා අපට දියේකී ආධාරයක් උපකාරයක් වේ නම් අපි හැමදෙනාම උදව් උපකාර කරලා මේ නිවසේ වැඩ කටයුතු හැකි ඉක්මනින් නිම කරලා ඒ දිනේට දරුවන් එක්ක සතුටින් ජීවත් වෙන්න නිදහසර ලබා දෙමු කියන යෝජනාවක් කරමින් මේ මොහොතේ සපයමින් හැමදෙනාටම පෙරවන් සරණින් හා සමදිවි රැකවරණින් නිදුක් නිරෝගී සුවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කරමින් අපි නිහඬ වෙනවා හැමදෙනාටම පෙරවන් සරණයි. මෙම 191 සුනන්ද මාවත වසමේ සමෘද්ධි සංවර්ධනධාරි වන මම මෙම පවුල වෙනුවෙන් මේ දින පොඩි මුදලින් මේ වියලි ආහාර මල්ලතුන් පරිත්‍යාග කිරීමට යෝජනා කර මං ගෙනාවා. ඒක අපේ ස්වාමීන් වහන්සේ අතින් මේ පවුලට පරිත්‍යාග කිරීමට මං යෝජනා කරනවා. එක පවුලකට අපි ආධාරයක් කරනවා රජයේ විදියට මෙතන ඒ පවුලේ ගෙදර හදාගන්න ලක්ෂ 10ක ආධාරයක්. මේ වගේ ගලමිදුණුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට පවුල් 25කට දැනට මුදල් වෙන් වෙලා තියෙනවා. දැන්ටමත් පවුල් 7-8කට මුදල් ලබා දීලා ගෙවල් ඉදිකරන කටයුතු ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම අද අපි මෙතන මුල් ගාලා තියෙනවා. අවස්වරුවේ අපි එහා පැත්තේ උපුල්දෙනිය කිට්ටුව පරිලංගුවේ තවත් මේ වගේ ගෙදරකට මුල් ගාලා තියලා එතන වැඩ කටයුතු ආරම්භ කරනවා. ඒ වගේම මේ තැන් දෙකේදීම අපි තවත් පවුල් 13කට ලක්ෂ 10 ආධාර ලබා දෙනවා මූලික වටේ එයාලගෙත් මේ වගේ ගේ හදා ගන්න. අනුරාධපුර දිස්ත්‍රික්කයට ගත්තාම මුල් වටේදී අපි මේ වගේ පවුල් 700කට ලක්ෂ 10 ගානේ පවුල් 700කට ගෙවල් හදන්න මුදල් වෙන් වෙලා තියෙනවා. අපි චෙක්පත් බෙදා දීලා මේ වෙනකොට සැලකිලි සංඛ්‍යාවක පවුල් සංඛ්‍යාවක් ගෙවල් හදන්න පටන් ගන්න තියෙනවා. තවත් අපි මාස දෙකක් තුනක් යනකොට බලාපොරොත්තු වෙනවා. තවත් පවුල් සංඛ්‍යාවකට පවුල් 700ට එහා ගිහපු තවත් පවුල් සංඛ්‍යාවකට චෙක්පත් බෙදා දෙන්න. මීට අමතරව අනුරාධපුර දිස්ත්‍රික්කයට පළාත් සභාවෙන් මුදල් වෙන් වෙනවා පවුල් 60කට. ඒ වගේම සමෘද්ධි අමාත්‍යාංශය හරහා එනවා. මේ අපේ නිවාස අමාත්‍යාංශය හරහානේ. සමෘද්ධි අමාත්‍යාංශය හරහා හැම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයකටම ගෙවල් 3 ගාන එනවා. අපේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාශ දින 22ක්. එතනින් එනවා ගෙවල් 66ක්. ලක්ෂ 10 ගානේ ගෙවල් 66කට. ඒ වගේම තමයි කාන්තා ළමා අමාත්‍යාංශය හරහා අනාරක්ෂිත දරුවෝ ඉන්න නිවාස ඉදිකර ගැනීම සඳහා මුදල් වෙන් වෙලා තියෙනවා. ඒ වගේම අපි බුද්ධ ශාසන අමාත්‍යාංශය හරහා වැඩසටහනක් ආරම්භ කළා තියෙනවා. සසුන්ගත වෙච්ච අපේ ස්වාමින් වහන්සේලාගේ දෙමව්පියන්ට නිවසක් නැත්නම් තියෙන తాවකාලික නිවසක් නම් ඒ දෙමව්පියන්ට නිවසක් ඉදිකර ගන්න අපි ලක්ෂ 15 ගානේ වෙන් කළා තියෙනවා. අනුරාධපුර දිස්ත්‍රික්කයේ අපේ විහාරස්ථානවල වැඩ වාසය කරන අපේ ස්වාමින් වහන්සේලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අනුරාධපුර දිස්ත්‍රික්කයේ මුල්ගම වෙන දිස්ත්‍රික්කෙන් පිට පන්සලක වැඩ වාසය කරනවා වෙන්න පුළුවන්. සසුන්ගත වෙච්ච වික්ෂුන් වහන්සේලාගේ දෙමව්පියන්ට නිවසක් නැත්නම් తాවකාලික නිවසක් නම් තියෙන්නේ ඉදිකර ගන්න අපි මුදල් වෙන් කරලා තියෙනවා
රට පුරා එහෙම ගෙවල් 1000කට අපි ලක්ෂ 15 ගානේ වෙන් කළා තියෙනවා. පොදුවේ ගත්තාම අපි මේ අවුරුදු 2026 අවුරුද්දේ ගෙවල් 30000ක් මෙහෙම හැදෙන්න නියමිතයි. විවිධ කණ්ඩායම් සඳහා. ස්වාමීන් වහන්සේලාගේ දෙමව්පියන් සඳහා නිවාස ව්‍යාපෘතියක් වෙනවා. අනාරක්ෂිත දරුවන්. එහෙම නැත්නම් ළමා නිවාසවල වගේ අර ආයතනගතව ඉඳලා අවුරුදු 18 සම්පූර්ණ වුණාට පස්සේ තමයි ගෙදර යන දරුවන්ට නිවසක් නැත්නම් ඒක හදාගන්න මුදල් වෙන් කරලා තියෙනවා. මේ වගේ අඩු ආදායම් ලාභීන්ට Tamanට ගෙදරක් හදාගන්න බෑ මුදල් නැති පවුල් සඳහා අපි පවුල් 12500කට ලක්ෂ 10 ගානේ පවුල් 12500කට මුදල් වෙන් කරලා තියෙනවා. ඊට පස්සේ අපි උතුරු නැගෙනහිර යුද්ධය නිසා අවතැන් වෙච්ච ජනතාවක් ඉන්නවා. උන්ට තාම නිවාස නැති ජනතාවක් ඉන්නවා. එවැනි පවුල් 2500ක් සඳහා අපි මුදල් වෙන් කරලා තියෙනවා. ඊට පස්සේ මධ්‍යම පාන්තික කණ්ඩායම ඉන්න කොළඹ උන්ට ඇත්තටම උන්ට මුදල් තියෙනවා ගයක් ගන්න. නමුත් කොළඹ අපි දන්නවා කොළඹ වගේ තදාසන ප්‍රදේශවල ඉදමක් මිලදී අරගෙන ගයක් හදන එක ලොකු මුදලක්. ඒ නිසා අපි රජයෙන් ගෙවල් හදලා මේ මධ්‍යම පාන්තික කට්ටියට ගෙවල් විකුණනවා. උන්ට ඒක සහනදායී මිලකට හදපු ගයක් ගන්න පුළුවන්. මේ වගේ විවිධ අයට තමන්ගේ නිවාස අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්න විවිධ කණ්ඩායම් දිහා බලලා නිවාස ව්‍යාපෘතියක් ආරම්භ කරලා තියෙනවා. දල වශයෙන් ගත්තාම නිවාස 30000ක් අපි මේ අවුරුද්දේ හදන්න මුදල් වෙන් කළා. විවිධ ආයතන විවිධ අමාත්‍යාංශ හරහා විවිධ ප්‍රදේශවල දැන් වැඩ කටයුතු ආරම්භ වෙලා තියෙනවා. මේකදී අපි බලාපොරොත්තු වෙන්නේ අඩු ආදායම් ලාභී පවුල් වල. උන්ට නිවසක් නැහැ. නිවසක් හදාගන්න මුදලුත් නැහැ. නිවසක් හදාගන්න ඕනේ. කුඩා දරුවෝ ඉන්නේ. ඒ හදාගන්න ආධාරය තමයි අපි මේ දෙන්නේ. කලින් ලක්ෂ 5ක් ලක්ෂ 6ක් වගේ තිබුණා. නමුත් අපි රජෙන් ලක්ෂ 10කට අපි වැඩි කරා. අපි දන්නවා ලක්ෂ 10න් ගෙදරක් හදලා සම්පූර්ණ කරන්න බෑ. නමුත් බොහෝ තැන්වල සිද්ධ වුණේ මේ වගේ ඇත්තටම ගෙදරක් ඕන කෙනා තෝරගෙන ලක්ෂ 10 දුන්නාම අපේ ස්වාමීන් වහන්සේ උන්වහන්සේගේ අනුශාසනාවෙත් කිව්වා මේ හරිම කෙනා තෝරගෙන තියෙනවා. ඒකට සුදුවන් තියෙන්න ඕන කියලා උන්වහන්සේ කිව්වේ හරිම කෙනා තෝරගෙන. හරිම කෙනා තෝරගත්තාම ගමේ කට්ටිය උදව් කරනවා. මං හිතන්නේ කිසිදු දේශපාලන පදනමක් මත මේ පවුල තෝරගත්ත කියලා. ඒ ඉස්සර අපේ රජේ එහෙම නැහැ. අපිට දේශපාලනිකව වැඩ කරපු අපිට කැන්වසින් ගියපු අපිට ඡන්දය හදපු අපේ മന്ത്രിගේ නෑදෑය අපේ മന്ത്രിගේ හිතවතා එහෙම නෙවෙයි දැන් සල්ලි බෙදෙන්නේ. එහෙම නෙවෙයි ආධාර උපකාර කරන්නේ. ඇත්තට ලැබිය යුතු කෙනාට තමයි රජයක් ඉතින් ආධාර උපකාර කරන්නේ. ඒ පදනමින් අපි තෝරගන්න. එහෙම තෝරගත්තාම ගමේ මිනිස්සු උදව් කරන්න ගන්නවා. පවුලේ මිනිස්සු උදව් කරන්න ගන්නවා. ඒ පවුලෙන් මේකට මහන්සි වෙනවා. ඒ නිසා ලක්ෂ 10 ලැබුණට ශ්‍රමදායකත්වයේ නොමිලේ ලැබෙන සමහර ගම්වල ගේ හදාගන්න වැලි නිකන් දීලා තිබුණා. සමහර ගම්වල තිබුණා හાર્ඩ්වෙයාර් වලින් සිමෙන්ති කොට 5-10ක් නිකන් දීලා තිබුණා. සමහර තැන්වල වඩු බාස් ඇවිල්ලා ඒකට ගමේ කට්ටිය සම්බන්ධ වෙලා ගෙදරට ඕන ලී බඩු උළුවව් ටික නිකන් හදලා දීලා තිබුණා. ඒක ඉස්පාවලක අපි ගිහිල්ලා ගෙදරක් විවෘත කරා මේ වගේ හදපු එක ඒ ගෙදරට ඕන ලී දණු ටික ඔක්කොම ගමේ කට්ටිය කපලා දීලා තිබුණා. ඒ වගේ ආධාර උපකාර හම්බෙලා රජයෙන් ලක්ෂ 10ක් ලැබෙනවා. අපේ මේ ගමේ ඉන්න අය මේකට උදව් කරයි. ගමේ කට්ටිය උදව් කරයි. පවුලේ කට්ටිය උදව් කරයි. ඒකට ලක්ෂ 10 වුණාට මේ ශ්‍රමදායකත්වයේ වම ලැබුණාම ලක්ෂ 15ක 17ක වටිනාකමක් තියෙන ගෙදරක් හදා ගන්න පුළුවන්. සාමාන්‍ය පුංචි පවුලකට අංග සම්පූර්ණ හොඳට ජීවත් වෙන්න පුළුවන් ගෙදරක් හදා ගන්න පුළුවන්. ඒ පහුගිය අවුරුද්දේ අපි එහෙම ගෙවල් මම හිතන්නේ 8000කට කීට්ටු හදලා ඉවර කරා මේ වගේම මේ අවුරුද්දේ ආරම්භ කරලා තියෙනවා. අපිට දැන් මේ අත්දැකීම තියෙනවා. ලක්ෂ 10ක් දුන්නාම හරිම කෙනා තෝරලා දුන්නාම ගමේ වටපිටාවේ කට්ටිය උදව් හම්බුනාම හොඳ ගෙදරක් හදා ගන්න පුළුවන් කියලා. අපිට අර එක තැනකට එකතු කරලා ගම්මාන හදන තැනට අපි තාම ගියේ නැහැ. ගම්මාන හදන එක පහුගිය දවස්වල අසාර්ථක වෙලා තියෙන්නේ. ගම්මාන හදන්න ඉඩම් තෝරගෙන තියෙන්නේ එක්කෝ වන සංරක්ෂණ භූමිවල. නැත්නම් අලි ඉන්න අලි කොරිඩෝවල. ඊට පස්සේ බොහෝ වෙලාවට ඉඩම හම්බෙලා තියෙන්නේ ඉඩමකුයි කියපු තියෙන කෙනාට. ඒක අසාර්ථකයි. ඒ හින්දා අපි මේ ක්‍රමය තෝරගත්තේ ගෙයක් නැති ආදායමකුත් නැති හැබැයි ගෙයක් හදාගන්න ඕනේ. ගෙයක් හදාගන්න රජය ආධාරයක් දුන්නාම ගමේ කට්ටියත් උදව් කරන. පවුල් තෝරගෙන තමයි මේක කරන්නේ. මේ වගේ පවුල් 12500කට අපි මේ අවුරුද්දේ මේ වගේ ආධාර දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ ගෙවල් 12500ම මේ අවුරුද්දේ හදලා ඉවර ගන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම ඔය කට්ටිය දන්නවා දැන් මේ දීත්වසුළු ගුණාටු හින්දා අපේ රටේ ගෙවල් හානි වුණා ගොඩක් කට්ටිය. විශේෂ මුටකට පළාතට ගත්තාම ගෙවල් විශාල වශයෙන් හානි වුණා. අපේ දිස්ත්‍රික්කෙත් ගෙවල් මට මතක විදිහට ගෙවල් 219ක් සම්පූර්ණයෙන්ම විනාශ වුණා.
ඒ කට්ටියට ඒ කියන්නේ දවස් නොවැම්බර් 26 24 28 නේ ඔය ආවේ දිත්තසුළු කුණාටුව. ඒක දවස් දෙකක් තුනක් ඇතුළත ගේ සම්පූර්ණ විනාශ වුණා. ඒ කට්ටියට අපි ලක්ෂ 50ක් වෙන් කරා සම්පූර්ණම ගේ හදාගන්න. දැන් මේ ආධාර මුදල් ලැබෙන්න තියෙනවා. ඒ කට්ටියට ගෙවල් හදමින් තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා දිත්වා නිසා විනාශ වෙච්ච පවුල් 20000කටවත් සම්පූර්ණ ගෙදර හදා ගන්න වෙයි කියලා. ඒ සඳහා මුදල් අපි වෙන් කරලා තියෙනවා. ඒ සඳහා මුදල් අපි නිකුත් කරමින් තිබෙනවා. ඒ හින්දා මේ අවුරුද්දේ අපිට මේ ගෙවල් ටිකක් හදා ගන්න පුළුවන් වුණොත් ගෙවල් 50000ක් විතර හැදෙන්න අපි මුදල් වෙන් කරලා තියෙන රජයක් විදිහට. මේක ලොකු ප්‍රමාණයක්. ගෙවල් 50000ක් කියන්නේ එක අවුරුද්දක අපි මුදල් වෙන් කරලා තියෙනවා. ඒ සඳහා රජයේ විදිහට හදන්න උන නිර්ණායක අපි හදලා තියෙනවා. ඒ කටයුතු පටන් අරගෙන තිබෙනවා. ඒවා මේ වෙනකොට ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල වෙන්න පුළුවන්, නිවාස සමුදල් අධිකාරියෙන් වෙන්න පුළුවන්, ආධාර මුදල් ප්‍රතිලාභී මේ පවුල් වලට දැනටමත් දෙමින් ඉන්නවා. ඒ නිසා අපි කොහොම හරි කරලා මේ අවුරුද්දේ මේ ගෙවල් 50000 ඉලක්කයට යන්න ඕනකම තියෙනවා. සල්ලි ප්‍රශ්න නැහැ, සල්ලි වෙන් කරලා තියෙනවා. මොනෝම එකක් තමයි අපිට තියෙන්නේ. අපි බලාපොරොත්තු වෙන්නේ මේ මුල් වටේදී තාවකාලික නිවාස තියෙනවනේ. තාවකාලික නිවාස කියන්නේ ඒ ගෙවල් වල ඇත්තටම ඉන්න පරිසරයක් නැහැ. ඒ ගෙවල් ස්ථිර නැහැ. ඒ වගේ ගෙවල් තියෙනවා දල වශයෙන් 15000කට විතර ආසන්න සංඛ්‍යාවක් ලංකාවේ. ඒ ගෙවල් තාවකාලිකව ඉන්න තාවකාලික මට්ටමේ හදපු ගෙවල් ටික අවසන් කරන්න. උන්ට ගෙදරක් ලබා දීමේ තමයි අපේ මූලික ඉලක්කය. ඒ ඉලක්කයත් එක තමයි යන්නේ. ඒ නිසා මේ අවුරුද්ද ඉවර වෙනකොට ඒ තාවකාලික නිවාස කියන එක සැලකිය යුතු සංඛ්‍යාවකින් ඉවර වෙයි කියලා අපි හිතනවා. ඒකද ගමක ඕනෑම ගමක ඇවිදලා බැලුවාම තාවකාලිකව ජීවත් වෙන්න ඒ තරම් සුදුසු නැති ස්ථිර නිවසක් නොවන එක. ඒ වගේ ගෙවල් නැති වෙයි කියලා අපි හිතනවා මේ අවුරුද්ද ඉවර වෙනකොට. නැවත නැවත පවුල් වලින් අලුතෙන් ඒ වගේ තමන්ට තියෙන ඉඩමේ මොනවාද ලෑලි ගහලා එහෙම නැත්නම් කඩු මැටි වලින් ගෙවල් හදන්න ගනි. නමුත් දැනට හදලා තියෙන ප්‍රමාණය අවසන් කරන්න තමයි අපි මේ සැලැස්ම මේ අවුරුද්දේ. උනහම නිවාස සැලැස්මක් එක තමයි අපි යන්නේ. ඒ නිසා මේ අපි අද සයින්තුහන් කරගත්තට මේක සමාජයට යන්න ඕනේ. මේක රටේ ගමේ මිනිස්සු දැනගන්න ඕනේ මෙහෙම වැඩ පිළිලක් යනවා කියලා. ඒ වගේම මේ පවුල් වලට ගමේ මිනිස්සු උදව් කරන්න ඕනේ හින්දා තමයි අපි මේක පොඩි උත්සවයක් සම්පූර්ණ කළා මේ වැඩ කටයුතු ආරම්භ කරන්න තීරණය කරේ. ගෙයක් හදන එක කොහොමද මේ පවුලකට මංගල කටයුත්තක් නේ. ඒක විශේෂයක්. මුල්ගලක් තියෙන එක පාන් පැලක් පත්තු කරලා අපේ ස්වාමීන් වහන්සේලා වැඩමවලා පිරිත් ටිකක් කියලා මුල්ගලක් තියෙන එක ඕනේ. ඒ වගේ මේ පවුලේ කවුරුහරි මුල්ගල තියෙන එකත් හොඳයි. දැන් මේ පවුලේ මේ පොඩි දුව මුල්ගල තියෙන එක හොඳයි නේ. අපි ඇවිල්ලා මුල්ගල තියනවට වැඩි. ඒකයි අපි දුන්නේ යාට මුල්ගල තියන්න. කවදා හරි ඒක තමයි මතකේ. ගෙවල් හදන්නේ නැහැ නේ 10ක් එක පවුලක. තමන්ගේ ජීවිතේටම එක ගෙදරක් නේ හදන්නේ. ඒ මතකයක් ඕනේ. ඉතින් එහෙම කටයුත්තක් තමයි අපි මේක සූදානම් කරේ. මං හිතනවා මේ පවුලට විශේෂයෙන්ම මේ දරුවන්ට ඔවුන්ගේ අනාගතේ මේක මතක හිටිනවා. ඔවුන්ගේ අනාගතය ගත්තාම අනාගතයට ආලෝකයක් එකතු වෙන. ඔවුන්ගේ අනාගතය හදාගන්න පුළුවන් හොඳ වටපිටාවක් තියෙන ගෙදරක් හැදෙයි කියලා. ඒකට ඒ සඳහා සුභාශිංසන එකතු කරමින් මේ සඳහා මහන්සි වෙන නිවාස සමුදල් අධිකාරී නිලධාරී මහතුරු හැමෝටමත් මගේ ස්තුති පුද කරමින් මගේ කතාව අවසන් කරනවා. බොහොම ස්තුතියි.